ජීවිතේ ඕනෑම අසීරු තත්වයක සිට දැවැන්ත සාර්ථකත්වයක් කරා යාමට දිරිගැන්වීමක් හා මඟ පෙන්වීමක්. හැම කෙනෙක්ගේම ජීවිතේ තියෙනවා හීන. මේ හීන එක වගේ නොවන එක විදිහේ හීන. කෙනෙක් හොඳට ඉගෙනගෙන වෛද්‍යරයෙක් වෙන්න හීන දකිද්දී තව කෙනෙක් ජීවිතේ උපරිම දුක් විඳලා මහන්සි වෙලා ඉගෙන ගන්න පුළුවන් උපරිම තැනට ජීවිතේ දිනන්න උත්සාහ කරනවා. දන්නවාද මේ දෙකම හීන වලට සමාන වුණත් ඒවා සැබෑ කරගන්න විදිය මහා හුඟක් වෙනස්. අපි අපේ ජීවිතේදී හීන හැබෑ කරගන්න කලින් ඒ හැම හීනයක්ම ජීවත් කරවන්න ඕනේ. ඔයාගේ හීනය මොනතරම් පුංචි එකක් වුණත් ඒක ඔයාට වඩා වටින ඒ තරම් ලොකු එකක් කියලා හිතට ගන්න හීන පුංචි නෑ. අපි ඒවා වෙනුවෙන් මහන්සි වෙන්න වුණොත් අපට ඒ හැම හීනයක්ම ළඟින් තියාගන්න බැරි තරමටම බරයි. ඔයාගේ හැම හීනකටම බර දැනෙන්න දෙන්න. මම දවසක මෙහෙම කෙනෙක් වෙනවා කියලා හිතුවාට මදි. ඒ වෙනුවෙන් තප්පරයක් නැර මහන්සි වෙන්න. හිතට වද දෙන්න. හීන තිබුණාට උනන්දුව තිබ්බාට මදි. උත්සාහ කරන්න ඔයාගේ හීනේ මොකක් වුණත් ඒ හීනට යන්න තියෙන පුංචි පාර වුණත් ඇවිදලා බලන්න. ගන්න තියෙන අත්දැකීම පුංචි වුණත් දවසක ඔයාට ඒ අත්දැකීම ජීවිතේ ලොකු ඉලක්ක කරා ගන්න මහා හුඟක් වටින දෙයක් වේවි. අර කතාවකට කියනවානේ දවල් හීන දකින්න එපා කියලා. ඔයාගේ හීන දවල් හීන විදියට දකින්න. හෙට දවසේ බයෙන් ජීවත් වෙන්න මට විශ්වාසයි. ඒ බය ඔයාව දවසක ජීවිතේ යන්න ඕන ඉහළම තැනට අනිවාර්යෙන්ම රැගෙන යාවි. අත්දැකීම් ගන්න පුළුවන් කොහෙන්ද ඒ අත්දැකීම ගන්න. රැට නිදා ගනිද්දී මතක් කරගන්න ඔයාගේ අරමුණු. උදේට නැගිටිද්දී නැගිටින්න රෑ නිදා ගනිද්දී පොඩි බැඳන් නිදාගත්තු ඒ හීන කන්ද එක්කම දවසේ වැඩ කරන්න ඕන හීනවල බර ඔළුවට මුළු ඇඟටම දැනෙන්න ඉඩ දීලා. කවදාක්වත් අභියෝගයක් නැතුව ගමනක් යන්න බෑ. ඔයාගේ හීන තමයි ඔයාගේ එකම අභියෝගය. මොනතරම් ප්‍රශ්න බාධක ආවත් ඉස්සරහට යන්න ඕනේ. ඒ ඇයි මං යන්නේ කියලා හොඳ පැහැදිලිමක් හිතේ තියාගෙනම. ඔයාගේ ජීවිතේ දැන් දෙන්නෙක් ඉන්නවා. 1 ඒ ඔයා. 2 ඔයාගේ හීන. ඔයා විතරක් දැන් හුස්ම ගත්තාට මදි. හීනවලට පණ දෙන්න. ඒ හීන ජීවත් කරවන්න. එතකොට දැනෙයි කොහොමද මම ඉස්සරහට වැඩ කරන්න ඕනේ කියලා. මොන වැඩේ මොන තැනක ඉඳලා කරත් ඒ හැම තැනකදීම අරමුණට ඔයාගේ හීනට ඇස් අරින්න ඉඩ දෙන්න. දවසක ඔයා දිනනවා. මට ඒක විශ්වාසයි. සියලුම පැතුම් ඉටු වෙන වාසනාවන්ත දවසක් වේවා. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකකුත් දාගෙන යන්නත් අමතක කරන්න එපා යාළුවනේ. ඉතින් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. දිගටම රැඳිලා ඉන්න සක්සෙස් 2.0 YouTube channel එකත් සමග බෙල් අයිකන් එකත් ඕල් දාගෙන තියාගන්න මගේ යාළුවනේ. එහෙමනම් තවත් අලුත් මොටිවේෂන් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. අභිප්‍රේරක පුද්ගල හැකියා සංවර්ධන පුහුණු උපදේශක human talent development motivation speak අනුපම චතාරික